student YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ සීනි මුරුක්කු. මේ සඳහා අවශ්‍ය සියලුම දේවල් පහළ තියෙන description box එකේ දාලා තියෙනවා. පාන් පිටි ග්‍රෑම් 300යි, baking powder තේ හැඳි කාලයි, ලුණු තේ හැඳි කාලයි, සීනි මේස හැඳි 2යි, සීනි තැවරුම සඳහා සීනි ග්‍රෑම් 200යි, වතුර මිලිලීටර් 70යි, පොල් තෙල් මේස හැඳි 2යි, පාට වර්ග 3කට වතුර මේස හැඳි 2 බැගින් මිශ්‍ර කරගෙන තියෙනවා. පාන් පිටි ස්වල්පයක්. මුලින්ම අපි පාන් පිටි වලට සීනි මේස හැඳි 2ක් එකතු කරනවා. ඊට පස්සේ ලුණු කුඩු, baking powder, පොල් තෙල් එකතු කරලා හොඳට මිශ්‍ර කරගන්නවා. දැන් අපි පිටි මිශ්‍රණය කොටස් 3කට වෙන් කරගන්නවා. දැන් පිටි මිශ්‍රණ වලට කලරින් යෙදූ වතුර දමා හොඳට අනා ගන්නවා. මිශ්‍රණය මේ පදමට එනකන් අනාගත්තම ඇති. ගොඩක් soft වෙනකන් අනා ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. දැන් අපි මේ මිශ්‍රණය විනාඩි 10ක් පමණ වහලා තියෙනවා. ඊළඟට ලෑල්ලක් උඩට පාන් පිටි ස්වල්පයක් ඉහලා මිශ්‍රණය හොඳට තුනී කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ ආකාරයට තීරු කපා ගන්නවා. ඔන්න දැන් අපි පිටි මිශ්‍රණ තුනම තීරු වලට කපලා ඉවරයි. දැන් අපි තාච්චියක් ලිපේ තියලා තෙල් එකතු කරලා ඒ ටික රත් කරගන්නවා. ඊළඟට අපි කපාගත්ත තීරු ටික ගැඹුරු තෙලේ ටිකින් ටික බෙද ගන්නවා. මෙන්න මේ ගානට බෙදුනම හොඳටම ඇති. ඊළඟට සීනි මිශ්‍රණය හදන්නේ කොහොමද කියලා බලමු. තාච්චියක් ලිපේ තියලා සීනි සහ වතුර එකතු කරලා හොඳට උණු කරගන්නවා. මෙන්න මේ පදමට ආවට පස්සේ තමයි අපි මුරුක්කු ටික සීනි එකට එකතු කරගන්නේ. දැන් අපි සීනි ටික මුරුක්කු වල හොඳින් තැවරෙනකන් මිශ්‍ර කරගන්නවා. ඔන්න අපි සීනි මුරුක්කු හදලා ඉවරයි. ඔයාලත් මේ වගේ සීනි මුරුක්කු හදලා රස බලලා පහලින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.